කිතුරා. මොකද යනවද ගෙදර? ගෙදර ඈ? යන්කෝ යන්කෝ. ගෙදර යනවා. කොහෙද ඇවිල්ලා ඉන්නේ? මං කතාවද බැන්දා වගේ වෙලා තියෙනවා. ඇයි ආවේ? මගුලට නංගිගේ. දවස් කීයද? 5 5 days. අපේ අර අපේ හීම්මලයා හීම්මලයා ඇවිල්ලා ඉන්නේ එයාගේ නිවාඩුව ගත කරන්න කුරුණෑගලට. නිවාඩුවක් නිමා වෙලා යන්න වෙනවා. ඒ යම පහලටවත් ගොයා ගිහිල්ලා ඉන්නේ මං. වේදනාවක් බං. වීඩියෝ එඩිට් කරන Facebook කරන එච්චරයි වෙන වැඩක් නෑ මෙතන. කනවා බොනවා. බොමුද? බොන්න තමයි වෙන පොඩි චේන්ජ් එකක් යමන් ඔය දිහාට. බොමුද? ඔයට ගිහිල්ලා පොඩ්ඩක් බොමු බොනවා නම්. බඩු ආවා. පරක්කු ආවා. ඔන්න ආවා. ඔන්න. ඔව් මේ මේක පිළිගමු. ඈ මචං. කිතුරා. මොකද යනවද ගෙදර? ගෙදර ඈ? යන්කෝ යන්කෝ. ගෙදර යනවද? යනවද? නෑ යන්න ඕන. මොනවද සීන් එක? ඈ? නැගිටපන්. ඒ.